හෙලෝ ලව්ලීස්, සවානක් පිරෙන්න රුපියල් 1000 වලට ඉඳිආප්ප කොත්තුවක්. හොඳ. තුන් හතර දෙනෙකුට බඩ පැලෙන්න කන්න පුළුවන්. වාව්! එයා හැදෙනවා අපි කෙල ගිල ගිල බලනවා. වෙරි ඉම්පෝටන්ට් නිවුස් ගොඩයි. වීඩියෝ එක ස්කිප් නොකර එනකම් බලන්න ඕනේ. ඉඳිආප්ප 35ක් විතර දාලා ඒකට චිකන් හොදිත් දාලා ලීක්ස් කැරට් ලූණු එහෙම දාලා උඩින් කරපිංචක් දාලා සුපිරියක් වගේ. Sorry boy, I feel රස පාටයි වගේ. හොඳේ. බැලූ බැල්මට මටත් එහෙම තමයි හිතෙන්නේ යාලෝ. හරි වැඩේ පටන් ගත්තා. ඉඳිආප්ප හරිම සොෆ්ට් ඇන්ඩ් ස්මූත්, ගුලි වෙලා නැතුව හොඳටම සෑල්ලුවටම තිබුණා. ලීක්ස්, කැරට්, ලූණු, මාළු මිරිස්, කරපිංචා එහෙම හොඳටම දාලා තිබුණා. කන හැම කටටම සෙට් වෙන විදිහට චිකන් කෑලිත් ගොඩාක් දාලා තිබුණා. හොඳේ. මෙන්න මේ බලන්න හරිම සොෆ්ට්, ඉතාම පහසුවෙන් කන්ඩ පුළුවන් විදිහට ගුලි වෙලා බෙරි වෙලා නැතුව තිබුණා ඉඳිආප්ප ටික. සෝස් තිබුණා, චිලි පේස්ට් තිබුණා. දැවිල්ලත් හරි ගානට. ඔයා දැවිල්ල වැඩියෙන් කන කෙනෙක් නම් කියලා වැඩිපුර දැවිල්ල දාගන්න පුළුවන්. ක්වොලිටි එකත් හොඳයි. සවානක් පිරෙන්නම කොත්තු, ක්වොන්ටිටි එකත් මරු. තුන් දෙනෙකුට බඩ පැලෙන්නම කන්ඩ පුළුවන්. සාමාන්‍ය විදියට කනවා නම් හතර දෙනෙකුට නම් ෂෙයා කරගන්න පුළුවන්. හොඳ. 1000 rupees கொடுத்து எடுத்து 4 பேருக்கு வயிறு நிறைய சாப்பிட முடியும். ස්පොට් එක පන්සලන්දිය රජවාසගේ ටියුෂන් ක්ලාස් එකට ඔපොසිට් තියෙන ෆයිස් නානගේ හොටෙල් එක. වැරදි තිබ්බොත් කියා දෙන්න අපි ආසයි වදාගන්න. Thank you so much watching my video. Bye.